මෙන්න යනවනම් සුපිරි තැනක්. අද අපි ගියේ අපේ කට්ටියත් එක්ක එකතු වෙලා බීච් එකට. කොහෙද දන්නවද මෙන්න මේ බීච් එක? මේක තමයි පාසිකුඩා බීච්. ඇත්තටම මාර විදිහට එන්ජොයි කරන්න පුළුවන් ලස්සනම තැනක් තමයි. හැබැයි ඉතින් බීච් එකට ගියාට පස්සේ ලස්සනට නාන්න කරන්න තියෙන මොන විදිහට තැන් තියෙනවා. හැබැයි මේකේ පොඩි අඩුපාඩුවක් තියෙනවා, මට බීච් එක වීඩියෝ කරන්න බැරි වුණා. ඒක පොඩි අතගසු වීමක්. ඊට පස්සේ අපි ගියේ මේකෙන් අම්පාරේ දැන් අපි ගියේ. අපිට යන ගමන් හම්බ වෙනවා මඩකලපුවට ගියාට පස්සේ කල්ලඩි පාලම. බා අහලා තියෙනවනේ කල්ලඩි පාලම කියන්නේ. කල්ලඩි පාලම ගැන සින්දුවක් තියෙනවා. අන්න ඒකෙන් ඔයාලට පොඩ්ඩක් ඒක ඇහුවොත් එහෙම බලා ගන්න පුළුවන්. ඒකත් මාරම ගති ඉස්සර දැන් තියෙනවා අලුත් පාලමක් හදලා තියෙනවා. ඉස්සර තිබ්බ පාලම තමයි ඔය තියෙන්නේ. ඕක මාරම ලස්සනයි. මොකද ඇතුළට දිගට යන්න පුළුවන් ඇවිදගෙන, ඒක වහන යන්නේ නෑ. ඒක අපිට ඇවිදගෙන වගේ ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද කියලා. ඉදිරියටත් මේ වගේ වීඩියෝ වලත් එක්ක ඉන්න. ජය වේවා.